iPhone කියලා පිළිගන්නවා අද හැමෝම අදත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඔයගලන්ට පේන ඇති අපි පටන් ගන්න තියෙන ගෙදර පිටිපස්සේ. ඉතින් මේ සැරේ අපි නුවරින්දන් ඇවිල්ලා තියෙන්නේ කළුතරත් පාස් කරගෙන ඌරගස් මං හන්දියට. ඉතින් අපි බලමු මේ මහත්තයා අපිට සයිප්‍රස් ඉඳලා තමයි කතා කරලා මේ වැඩේ බාර දුන්නේ. ඉතින් වැඩේ පටන් ගන්න කලින් ඔන්න විදිහට තියෙන්නේ. අපි බලමු මේ වැඩේ කොහොමද ඉවර වෙන්නේ කියලා. වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න වගේම channel එක subscribe කරන්න කියලා හැමෝගෙම කාරුණික ඉල්ලන් අපි ගිහිල්ලා බලමු වීඩියෝ එකට කොහොමද මේ වැඩේ ඉවර වෙන්නේ. ඉතින් කලින් මතක් කරපු විදිහට මේ මාත්‍යා සයිප්‍රස් ඉඳලා අපිට කතා කරේ. සයිප්‍රස් ඉඳලා කතා කරලා ඉවරලා මේ විදිහට අපිට වැඩේ බාර දුන්නා. ඉතින් ඒකට ගොඩක් සතුටුයි, ගොඩක් ස්තුතියි. මේ විදිහට අපි ඌරගස් මං හන්දියට ඇවිල්ලා තියෙන්නේ. කළුතර පාස් කරගෙන අලුත්ගම පාස් කරගෙන එනකොට මගින් තමයි යන්නේ. මට මෙතන ගෙදර තියෙන හරියටම නම ඒ පාරේ නම මතක නැහැ. ඌරගස් මං හන්දියේ පොලිසියත් එක්කම කෙලින් තියෙන පාරේ ඉස්සරහට එන්න. එතකොට පොඩි ස්කෝල් දෙකක් තියෙනවා. අන්න ඒ ස්කෝල් දෙක ළඟ තමයි මේ ගෙදර තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ගෙදර වැඩ ටික පටන් ගන්න කලින් වෙනුව ඔයගොල්ලෝ බලන්න. මේක නැත්තරම කිසිම අඩුපාඩුවක් තිබ්බේ නැහැ. වහලේම හොඳට කරලා තිබ්බා. ඇත්තටම ෆිනිෂින් එක හොඳයි. වඩින්බයි පිහිලා අතර පොඩි ඉඩක් සාමාන්‍ය චූටි හිඩස් ටිකක් තමයි තිබුණේ. ඉතින් වැඩේ පිළිවෙලයි. යටට එක වහලයක් දෙකක් වගේ පෙන්වනවා. උඩ තව මේ වගේ වහලයක් තියෙනවා. අපි මේකේ ඔයගොල්ලන්ට කලින් මතක් කරපු විදිහ කලින් වීඩියෝ වල බලවනම් දකින්න ඇති. මේකේ සම්පූර්ණ අපි වතුර ටික ලෙවල් කරලා එක සයිඩ් එකකට වතුර ටික අරගත්තේ. මොකද මේකට අපිට වෙන වෙනම එතකොට ඩවුන් පයිප් දාන්න අවශ්‍යතාවයක් නැහැ. පිහිල්ලම බෙන්ඩ් කරලා ගන්න පුළුවන් නිසා. ඉතින් ඒ කාරණාවත් එක්ක මතක් කරන්න ඕනි. විදේශගත වෙලා ඉන්න පිටරටවල් වල ඉන්න අපේ ලංකාවේ හැම කට්ටිය වගේම ලංකාව ඇතුළෙත් ඉන්න කට්ටියට මම කාරුණික මතක් කරන්න කැමතියි. ඉතින් ඕගොල්ලොන්ගේ වැඩ කටයුතු තියෙනවා නම් අපිට කතා කරන්න ප්‍රසාද් හෝම් ටියුරින් එකෙන් ඒ වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් සතුටින් මතක් කරන්න ඕනි ප්‍රසාද් හෝම් ටියුරින් එකෙන් තව නොබෝ දිනයකින් අලුත් වැඩ ටිකක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ හවුස් රිපෙයාරින් එක. ඒ කියන්නේ දොර ජනේල් පොලිෂ් කරන ඒවා පේන්ට් වැඩ වගේම බේස්මන්ට් එකේ ඉඳන් ගෙදරක් සම්පූර්ණ ඉවර වෙන වැඩපිළිවෙල දක්වාම ඉදිරියට කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකට තාම මම වැඩ ටික පටන් ගත්තේ නැහැ. මොකද ඒකට ලොකු වගකීමක් බාර ගන්න වෙන නිසා. ඉදිරියට අපි බලමු මේ වැඩ ටික කොහොමද ඉවර කරගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ වැඩ ටික කොහොමද වෙන්නේ කියලා. ඒත් එක්කම ඔන්න ඔය විදිහට තමයි මේ ගෙදර වැඩ ටික ඉවර වුනේ. ඉතින් මේකට මෙරූන් කලර් එකෙන් තමයි අපි බැලන්ස් බෝඩ් එකේ ගටර් එක බාත් ෆ්ලෑෂින් ඩවුන් පයිප් වෝල් ෆ්ලෑෂින් ඒ වගේම මේකේ මායිම් බිත්තියක් තියෙනවා. ඉතින් මායිම් බිත්තියට අපි වෙනම ඩිසයින් කරලා හදාගත්ත ඒ බාත් ෆ්ලෑෂින් එක කැපින් එක දාලා ওই විදිහට තමයි වැඩ ටික ඉවර කරගත්තේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම මතක් කරන්න කැමති ලංකාවේ ඕනම තැනකට අපි ඇවිල්ලා අපේ සේවාවන් ලබා දෙනවා. සීමිත කාරණා ටිකක් ඔස්සේ. මොකද ගොඩාක් දුරට යනකොට මේ වගේ ටිකක් ලොකු වැඩකට තමයි දුරට යවෙන්නේ. ඒක විශේෂයි. මොකද සාමාන්‍ය පුංචි වැඩකට දුරට යනකොට ඇත්තටම ඒක අපිටත් අපහසුයක්. ඒ වගේම කස්ටමර්ටත් අපහසුයක්. මොකද ට්‍රාන්ස්පෝර්ට් එකටත් එක්ක ලොකු ගාණක් ඇඩ් වෙච්චාම ඔයගොල්ලන්ට ලොකු ගාණක් කොස්ට් වෙනවා. ඉතින් සාමාන්‍ය පොඩි වැඩකට ටිකක් දුරට යවෙන අඩුයි. එහෙම වගේ තියෙනවනේ සාමාන්‍ය වැඩ දෙකක් විතර වගේ සෙට් වෙනකොට ඇවිල්ලා එහෙම කරලා දෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ ගැන අපිත් එක්ක කතා කරගන්න පුළුවන්. අපේ contact number එකට කතා කරන්න. කතා කරලා ඒ විස්තර ඔයාලට කතා බහ කරලා ඔයාලගේ වැඩෙත් අපිට බාර දෙනවා නම් මෙන්න මේ විදිහට ලස්සනට පිළිවෙලට පිළිසිදුවට වැඩේ කරලා දෙන්න පුළුවන්. ඉතින් හැමෝටම කියන්න කැමතියි. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න. ඒ වගේම share කරන්න කැමති නම් share කරන්න. දන්න කෙනෙක්ට දැනුවත් කරන්න. ඔන්න ওই විදිහට තමයි මේ වැඩේ ඉවර වුණේ. එහෙමනම් අපි ඊළඟට කැලණියට යන්න ලෑස්ති වෙන්නේ. කැලණිය ඉතින් කැලණියේදී අපි මේ වැඩේත් කොහොමද වෙන්නේ කියලා බලමු. ඉතින් මේ මැඩමුත් පිටරට ගෙනන් තමයි අපිට කතා කරලා අපිට වැඩේ බාර දුන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ගේ වැඩත් කරගන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරන ගමන් එහෙනම් අදට නවතිනවා. ඉස්සරහට අපි බලමු ප්‍රසාද් හෝම් ටියුරින් එක අලුත් ප්‍රොජෙක්ට් එක කොහොමද පටන් ගන්න කියලා. හැමෝටම සුබ දවසක්. හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝගෙම හිණ ඉටු වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම සුබ දවසක්.